ඔන්න බං බොරුද කිව්වේ එයා ට්‍රැෆික් එකක් අර බස් එනවා වගේ. ආ ආ එකක් එනවා. දැකද එකක් දැන් ගියා. මාර ට්‍රැෆික් එක එයා ට්‍රැෆික් එකක් කියන්නේ ඒක. නිව්සීලන්ත වලට මේ දවස්වල සමන එනවා මාර ට්‍රැෆික් එකක්. ඒ වගේම තමයි අනිත් පැත්තෙන් යන්නේ. ඔව් දැකද අර වයර් එකට උඩින් ගත්තා. අර වයර් එකට උඩින් ගත්තා. අන්න. දැන් අපි පුතත් ඉගෙන ගන්න ඕනේ කී කී ඉන්නේ. අර මෙහෙ ලේසි ගන්න. මෙහෙ පයිලට් මේ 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 අපේ චර්ච් එකට එනවා මේ එයා මගේ හරි හොඳ යාළුවෙක් එයාගේ හස්බන්ඩ් එමිරේට්ස් වල පයිලට් කෙනෙක්. ඉතින් අපි පුතාට හරි ආදරේ ඒගොල්ලන්ට තියෙනවා ඒගොල්ලන්ගේ ඕන් මේකප් පොඩි මේ ෆාමර්ස්ලාට තියෙනවනේ සල්ලිකාරයින්ට පොඩි ඒවා. පොඩි නිකන් දෙන්නෙකුට තුන් දෙනාට ඒ කියන්න පුළුවන්. ෆාමර්ස්ලා ඔය මොනවද බෙහෙත් ඉන්නේ ඒ වගේනේ. ඒක ටික පුසලා ගියා. අතත් රිදෙනවා. දැන් මං ඔතන ඉන්නකොට දැන් එක ළඟ එක ළඟ යනවා. දැන් තවත් දෙකක් අරන් එනවා ඇති. නිව්සීලන්ත වලට හොඳ ඒකයි. දැන් නිව්සීලන්ත මං දැක්ක යා නිව්සීලන්ත සිංගප්පූර් එයාලයින් එමිරේට්ස් ඔන්න ඔහොම තව කීපයක් කටාර් එයාවේස් ඔක්කොම එක ජොයින් වෙලා කරන්නේ දැන්. දැන් ගිය සැරේ මං ගිහින් එනකොට මං ආවේ ලංකාවේ ඉඳන් ආවේ සිංගප්පූර් එයාලයින් සිංගප්පූර් වල ඉඳන් මෙහාට ආවේ මේ එයා නිව්සීලන්ත එකේ. ඉස්සර දෙකම සිංගප්පූර් එයාලයින් යන්නේ දැන් එහෙම නෑ ජොයින් වෙලා ජසින්ඩා ඉන්න කාලේ. අන්න ඇති අප්පා මගේ අතත් රිදෙනවා..